අහසේ දසත පියාසර කරන කුරුල්ලන් පොළොවේ ඇවිදිමින් හුරතල් වන සිව්පාවන් වයිවර්ණ සමලුණුන් වතුරේ දඟකාරකම් කරන මාළුවන් මේ පරිසරය කොච්චර ලස්සන කරනවද අපි වැටවල් ගහගෙන ඔප්පු ලියාගෙන අයිතිවාසිකම් කියන්නේ ඔවුන්ටත් අයිති මේ බිමට නේද ඇත්තටම මේ ලෝකේ අයිති කාටද අපිට විතරද බලු පැටියෙක් පූස් පැටියෙක් ආදරෙන් හුරතල් කරන අපිට හරක් පැටියෙක් කුකුල් පැටියෙක් කණ්ඩ හිතෙන්නේ කොහොමද අපි වගේම හැම අහිංසක සතෙකුටම මරණ බය දැනෙනවා වේදනාව දැනෙනවා ඒ අහිංසක සතුන්ට අපි වගේම ජීවත් වෙන්න අයිතියක් තියෙනවා අපි මේ පණිවිඩය ලෝකෙටම හඬ ගාලා කියමු මේ තේමාව යටතේ අපි 2020 අවුරුද්දේදී ආරම්භ කරපු අපේ චිත්‍ර තරඟය අපේ දරුවොත් එක්ක දහම් පාසල් චිත්‍ර තරඟය අපිට කොරෝනා වසංගතයේ හින්දා ඒකේ තෑගි උත්සවයේ තියන්න බැරි වුණා. ඉතින් ඒකට අවස්ථාව මේ. ඉතින් අපි මුලින්ම ජාතික කියලා අපේ වැඩසටහන ආරම්භ කරමු. ඊළඟට අපේ අතිපූජනීය ඕලන්දේ ආනන්ද හාමුදුරුවෝ අපේ පිටිසට පන්සීලේ පිහිටවන්නේ. නමස්කාර කියන්න. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි.
සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ෂිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. මීළඟට සාම්ප්‍රදායික පොල් තෙල් පහන දැල්වීමට ගෞරවයෙන් ආරාධනය පූජ්‍ය හොලන්දේ ආනන්ද හාමුදුරන්ට දම වොයිසස් ෆෝ ඇනිමල් ආයතනයේ අධ්‍යක්ෂ බිබිලාදෙනී මහානාම හාමුදුරන්ට ඒ වගේම දම වොයිස් ෆෝ ආයතනයේ නිර්මාතෘ බොයි අයිසැක්සන් මහත්මයාට සමස්ත ලංකා බෞද්ධ සම්මේලනයේ සභාපති ජගත් සුමතිපාල මහත්මයාට ප්‍රවීණ රංගන ශිල්පී නිරංජනා ෂණ්මුග රාජ් මහත්මියට තුමින්ද කඩිකමුව මහත්මයාට සංගීතඥ ඒ වගේම දම වොයිසස් ෆෝ සංවිධානයේ ශ්‍රී ලංකා ව්‍යාපෘති අධ්‍යක්ෂ ශානිකා ගමගේ මහත්මියට ශෝභා විජේකෝන් මහත්මියට දම වොයිසස් ෆෝ ආයතනයේ කුරුණෑගල දිස්ත්‍රික් සංවිධායක රත්නායක මහත්මයාට දම වොයිසස් ෆෝ ඇනිමල් ආයතනයේ යාපනයේ දිස්ත්‍රික් සංවිධායක වෛෂ්ණවී මහත්මියට ඒ වගේම මම ආරාධනා කරනවා අපේ දරුවෝ දෙදෙනෙකුටත් ඇවිල්ලා පොල් තෙල් පහන දැල්වන්න කියලා. ධම්ම වොයිසස් ආයතනය සතුන් වෙනුවෙන් දහම් හඬ ලෝකේ තියෙන එකම
බෞද්ධ සත්ත්ව සුබසාධන සංවිධානය. මේ ලෝකෙටම ආදරයේ කරුණාව උගන්වන්න තමයි අපේ ඉලක්කය. අද දින මේ අවස්ථාවට පැමිණි ආදරණීය අපේ ගෞරවනීය හෝලන්දේ ආනන්ද හාමුදුරුවන්ට, ඒ වගේම බිබිලාදෙණියේ මහානාම හාමුදුරුවෝ, සමස්ත ලංකා බෞද්ධ සම්මේලනයේ සභාපති ජගත් සුමතිපාල මහත්මයා, ඒ වගේම රංගන ශිල්පිනී නිරංජනා සන්මුඛරාජන් මහත්මිය, ඒ වගේම අපේ ලංකාවේ ව්‍යාපෘති අධ්‍යක්ෂක ශානිකා ගමගේ මහත්මිය, ශෝභා විජේකෝන් මහත්මිය ඇතුළු අපේ ලංකාව පුරාවටම ගිහිල්ලා මේ කාරණය ප්‍රචාර කරන අපේ ආදරණීය හිතවත් මහතුරුන්ට, වගේම ආදරණීය අම්මලා තාත්තලා, දුවා දරුවෝ, ගුරුවරු හැම කෙනෙක්ම ආදරෙන් හැම කෙනෙක්වම පිළිගන්නවා. ඇත්තටම කොරෝනා අපේ ජීවිතවලට තට්ටු කරා. අපේ හදවත වලට තට්ටු කරා. අපිට බය හිතුණා. අපිට මැරෙයි කියලා බය හිතුණා. අපේ ළඟ ඉන්න අය මැරෙයිද කියලා බයක් හැතුණා. ඒකම අපිට මේ ජීවිතය ආයේ අලුතෙන් පටන් ගන්න කොහොමද? අපි මේ ජීවත් වෙන විදිහේ මොකක් හරි වැරද්දක් තියනවාද කියලා අපි අපිටම තට්ටු කරගත්තා. පහුගිය කාලේ ගෙවල් වලට වෙලා එළියට බහින්න බැරිව ඉන්න කාලේ අපි අපේ ජීවිත ගැන ආයෙ හොයලා බැලුවා. ඔය හැමෝටම මරණ බිය දැනුණා. ඒ දැනෙන මරණ බිය අහිංසක සතුන්ටත් දැනෙනවා ඇති මරණ මොහොතේදී කියලා ඔයගලන්ට හිතන්න අවස්ථාවක් එන්නේ නැති. අපිට බැනිනු හිරිහැරයක් වෙනකොට අපිට තියෙන කරදරේ සතුන්ටත් දැනෙන්නේ නැති කියලා ඔයගලන්ට හිතෙන්නේ නැති. මේ ලෝකේ වෙනස් කරන්න ඕනි කියන එක, අපි වෙනස් වෙන්න ඕනි කියන එක මං හිතන්නේ ඔය හැම කෙනෙක්ගෙම අඩු වැඩි විදිහට ඔළුව වල ඇති. මේ අම්මලා තාත්තලා අපි හැමෝගෙම අදහසක් හිතෙන්නේ නැති මේ අපි පහුගිය කාලේ අපි ගිය ගමන වැරදුනා. අපේ දරුවන්ට මේ වැරදිච්ච ගමන ඉතුරු කරනවාද කියලා මං හිතන්නේ ඔය අම්මලාට සමහර විට හිතෙන්නේ නැති. අපි හදපු මේ ලෝකෙ මොකද්ද? අපි නිර්මාණය කරපු ලෝකෙ මොකද්ද? ලෙඩ රෝග වලින් පිරිච්ච, විවිධ ගැටලු වලින් පිරිච්ච ලෝකයක්. මේ ලෝකෙ වෙනස් කරන්න වෙනස් නොකරොත්, වෙනස් කරන්න උත්සාහ නොකරොත් හෙට දවස අපිට මිය යන්න වෙන්නේ අපි මේ ළමයින්ට එකතු කරපු ලෝකය, ඉතුරු කරපු ලෝකය කොයි වගේ තැනක්ද කියන පශ්චාත්තාප වීමත් එක්ක. ඒ නිසා සතුන් වෙනුවෙන් දහම් මඩක් කියන අපි ඕගොල්ලොත් එක්ක එකතු වෙන්නේ, ඕගොල්ලන්ට ආරාධනා කරන්නේ මේ ලෝකෙ වෙනස් කරන්න එකතු වෙන්න කියලා. අපි ලොකු දේවල් ඉල්ලන්නේ නැහැ. අපි ලොකු දේවල් කියන්නේ නැහැ. අපි කියන්නේ මේ වෙනස තමන් ඇතුලෙන් තමන්ගෙන් පටන් ගමු කියලා. පුංචි කතාවක් දන්නවා මේ පුතාලා අහලා ඇති ඕන තරම්. එකපාරක් කොලේක ළමයෙක්ගේ පින්තූරයක් ලෝක සිතියමක් ඇඳලා ඒක ඉරලා දුන්නට ළමයෙකුට හදන්න කියලා. මේ ළමයාට ලෝක සිතියම හදන්න බෑ, කරගන්න දෙයක් නැහැ. පස්සේ නිකමට වගේ එහා පැත්ත හැදුවා. එහා පැත්තේ හිටියේ ළමයෙක්. ළමයාව හදනකොට හැදලා එහා පැත්ත හරනකොට ලෝකේ හැදිලා. ඒ නිසා ධම්ම voices for animal විදියට, සතුන් වෙනුවෙන් දහම් මඩක් විදියට අපි ඕගොල්ලන්ගේ හදවත්වල තියෙන ආදරය, කරුණාව, දයාව අවදි කරන්න තමයි මේ චිත්‍ර තරඟ තිබ්බේ. අපේ අදහස තිබුණේ ඔයගොල්ලන්ට නිදහසේ හිතලා, නිදහසේ ඔයගොල්ලන්ට දැනෙන දේ මේ කොලයකට ගේන්න කියලා. මං හිතන්නේ ලස්සනට ඒ කොලයට ඒ දේවල් ගෙනල්ලා තිබ්බා. ඒ චිත්‍ර වාසනාවට ඒ චිත්‍ර තෝරන එකට මටත් පළවෙනි වටේදී සම්බන්ධ වෙන්න ලැබුණා. හරිම සතුටුයි. ඒ දරුවන්ගේ හිත ඇතුලේ තිබුණු ආදරේ, කරුණාව එළියට ඇවිල්ලා තිබුණා. අපි සමහරලාට අපේ પરම්පරාවල් ගැන පොඩි බයකුත් අපිට තියෙනවානේ, මේ අලුත් પરම්පරාව කොහොම වෙයිද කියලා. ෆෝන් වලට යනවා කියලා අපි බනිනවා. විවිධ දේවල් ගැන. හැබැයි මේ ළමයින්ගේ තිබුණ හදවත්වල තිබුණ ආදරේ, කරුණාව, දයාව එළියට පැනලා සමහර තැන්වල අපිට ඇස්වලට කඳුළු එන්න තරම් ලස්සන නිර්මාණ එතන තිබුණා. මේ ළමයි දක්ෂයි. ආදරණීය අම්මේ තාත්තේ මේ මැණික් උපකරණ එකයි අපේ කාර්යය. හැබැයි අර කකුල ඇදට ගියා වගේ අපි කරන්න තියෙන ඔක්කොම වැරදි කරලා ළමයාට හොඳයි කියලා හොඳ කියලා තරවටු කරාට වැඩක් නැහැ. අපි වෙනස් වෙන්න ඕනේ. මේ ලෝකේ අපි හදන්න ඕනේ.
අපේ දරුවෝ වෙනුවෙන්. නැත්තම් ඊළඟ වතාවෙත් දුර්භික්ෂයක් ආව කාලෙක තව අවුරුදු ගානකින් අපි නැති කාලෙක මේ ළමයි ඉක්මනින් මිය යාවි. අපි මේ පොගේ කාලේ බය වුණා අපේ පවුලේ ඉන්න දියවැඩියාව, හෘද රෝග, කොලෙස්ටරෝල් තියෙන අය, පිළිකා තියෙන අය මිය යයි කියලා අපි මාර බයකින් හිටියා. ඒ වගේම අපේ දරුවොත් ඒ වගේ ලෙඩ්ඩු නොකර මේ දරුවෝ හොඳ මනසක් තියෙන අය බවට පත් කිරීමේ වගකීම අපි ඔක්කොටම තියෙන්නේ. ඒතකොට ධම්ම Voices for Animals ආයතනයේ විදිහට අපි ඒකට නායකත්වය දෙනවා. අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා ලොකු ගමනක් යන්න ලැහැස්ති. ඊළඟට ඔයගොල්ලෝ දන්නවා ලංකාවේ හිටපු ප්‍රමුඛ ගණයේ ලංකාවේ හිටපු ඇමරිකන් ජාතිකයෙක් හිටියා හෙන්රි ස්ටීල් ඕල්කට් තුමා. එතුමා ලංකාවේ සංස්කෘතිය වෙනස් කරන්න ලොකු වෙනසක් කරා. මමත් හෙන්රි ස්ටීල් ඕල්කට් තුමාගේ ඉස්කෝලේකින් ධර්මරාජ නුවරින් ඉගෙනගෙන අත්පොත් කරේ. එතුමා අපේ සංස්කෘතියට බලපෑමක් කළා බෞද්ධ අධ්‍යාපනය ලංකාව ඇතුළේ ස්ථාපිත කරන්න. එතනින් පස්සේ තවත් ඇමරිකානුවෙක් අද ඇවිල්ලා ඉන්නවා ලංකාවේ සංස්කෘතික වෙනසක් කරන්න. ඒ ලංකාවේ ජනතාවට මේ වෙජිටේරියන් වීගන් ෆුඩ් කල්චර් එක නැවත වාරයක් අපේ තිබුණු පැරණි කල්චර් එක එළියට අරන් ඇවිල්ලා ඒක ලංකාවේ පතුරවන්න එතුමා මුල් වෙන සංවිධානය තමයි අද අපි ඉන්නේ. ඒ සංවිධානයේ නායකත්වය ගන්නේ බොබ් අයිසැක්සන් මහත්මයා සමග පෙරදෙනි සතින්ද්‍රිය හාමුදුරුවෝ. පෙරදෙනි සතින්ද්‍රිය හාමුදුරුවෝ ඇමරිකාවේ වැඩ ඉන්නේ. එතුමත් ලංකාවට එනවා ඊළඟ මාසේ නැවතත්. ඒගොල්ලෝ එකතු වෙලා හදන්නේ මේ ලංකාව ඇතුලේ තියෙන මෙන්න මේ අපේකම කියන එක අපේ මං හිතන ඔබතුමාට ලැබෙයි ලස්සන පොත් පිංචක් අපි ළඟදී පිළිවෙල කරා. ලංකාවෙම තියෙන වෙජිටේරියන් කෑම ගැන අපි පොතක් හැදුවා. අපේ ශානිකා අපේ අධ්‍යක්ෂතුමිය තමයි ඒකට මහන්සි වුණේ. එතකොට මේ පොතෙන් කියනවා අපි අපේ තියෙන දේවල් අපේ උරුමයන් අපේ දේවල් අපිට ලේසියෙන් හදාගන්න පුළුවන් කෑම බීම දේවල් ගැන මේ පොතේ කතා කරනවා. අපි මේ වැඩසටහනට නායකත්වය දෙනවා. අපි දහම් පාසලට ඇවිල්ලා ඔයගොල්ලොත් එක්ක ඉස්සරහට ලොකු වැඩසටහන් ගණනාවක් කරනවා. ඕගොල්ලන් එක්ක එකතු වෙලා මේ ආදරේ කරනව ලෝකෙටම ප්‍රචාරය කරන්න කියලා. ඉතින් එහෙනම් ආදරණීය ඔබ හැමම ආදරින් පිළිගන්නවා. ඒ වගේම ඕගොල්ලෝ මේ ආදරණීය පණිවිඩය ආදරයේ පණිවිඩය හැම තැනකටම අරයි යන්න කියලා ආරාධනා කරනවා. අපි ඊළඟට අපේ ඕලන්දේ ආනන්ද හාමුදුරුවන්ට ඉක්මනින් යන්න ඕන නිසා දානකට වඩින්න තියෙනවා. ඒ නිසා අපි උන්වහන්සේට ආරාධනා කරනවා ගෞරවයෙන් සභාව අමතලා අනුශාසනාවක් කරන ලෙස. මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, dear friends, I was asking whether I should speak in English or in Sinhala, and he answered in both. But that's difficult for me, especially at the same time. So I hope that at least half of my short speech in English will be understood by most of you. It's not a prepared one. I was only asked to come here 2 days ago, and I didn't know about this exhibition actually, although I've heard about the initiative in Venerable Santindriya and Professor Isaacson, and of course Jagat Matya, that they are involved in the promotion of compassion, karunava, for animals. Now, animals are sometimes only thought about for their economic value. I come from a country which is part of my name, Hollande. Holland is a very, very agricultural country, a very intensive agricultural country. But those poor cows are basically grown for their economic value, not because they love the cows, although they pretend to love them until they kill them, basically. So in a lot of countries, you find that people are actually looking after animals just to feed them and then to eat them. Now, in a Buddhist country, if I may give an example, like Tibet, Tibet is supposed to be, and it is, or at least it was, a real Buddhist country. But because of the climate in Tibet being very high up, the roof of the world,
15,000, 20,000 feet above sea level and very, very cold, those vegetables, the vegetables cannot grow there. 9 months of the year, not a vegetable will grow in that area. I'm also very familiar with the northern part of India called Ladakh, which is similar. 10,000, 11,000, 15,000 feet above sea level. There also you cannot grow, although a Buddhist organization there has started growing vegetables with sunlight in what is called greenhouses. The whole year round, now they have vegetables. It's possible. If you want to, where there's a will, there's a way. But in Tibet, well, what to do? You have to eat. So they were slaughtering what is called yaks. You know yaks? The biggest animal that they have in Tibet is a yak. Yak, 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 yak. And they slaughter them in order to eat them, but only during the winter, the cold period. In the summer, everybody becomes vegetarian. They eat yogurt and milk and other kind of things, and vegetables. They really grow fast during the summer. And instead of killing a lot of small animals, you know, if you kill many small animals to eat, then a lot of lives will be lost because people are eating them. So what they do in Tibet is they choose the biggest animal and they kill it not because they like it, but because they have to. And then they do it with excuses to that animal, with prayers for a better rebirth, and as possible without any pain for that animal when they slaughter it. So many people can eat from one animal and then, to still their hunger, basically. But the spiritual leader of Tibet, His Holiness the Dalai Lama, who is living outside of Tibet, you know, in India, Dharamsala, and many, many hundreds of thousands, if not millions, of Tibetans are now living outside of Tibet in countries where it's not so cold and they can grow everything. The Dalai Lama has advised everybody of the Tibetans, they're all Buddhists, 99.9% Buddhists. Please don't eat any meat if you can avoid it, and that is if you are living outside of Tibet and there is other kind of food available, please eat that. So a lot of Tibetans have now become vegetarians. So that's only thing is when the Dalai Lama was sick, his doctor said you should eat some meat to strengthen. But I'm sure that the doctor was probably not a vegetarian. Otherwise, he would have given a better advice, you see. People who don't know about it, they may give a wrong advice. There's a possibility for a lot of healthy vegetarian food. And now another example from Holland. Hamburgers, you know, not from McDonald's, you know, but I think McDonald's, there's all kinds of trash in there. But anyway, hamburgers have been developed in a university in Holland made out of stem cells from a cow. You don't need to kill the cow. You take a few stem cells and then you grow that in a laboratory and you multiply that and you can have hundreds of thousands, if not millions, of hamburgers from just a few cells. And then you can feed many hundreds of thousands of people from, actually it is meat, but it was coming from one cow which is still living. So you don't need to kill animals in order to feed the growing population. So I would say that would be one possibility of feeding the world population in a more what you call compassionate way.
and give happiness to the animals. When I said the word happiness, I remember in Switzerland, near Switzerland, in Germany, there is a place called the Buddha House, which was started by Sister Kema. If you know the elder people here, Sister Kema started that. It's a beautiful place. And once I saw when the season started, when the cows are allowed out, because in the winter they are staying inside the shed, but in April, May, they get a chance to go out. How happy they were. You know, the word happy cow on the cheese is actually true. You see these cows jumping for joy with their legs going up, and they're going into the meadows and enjoy the beautiful nature and the grass, of course. And so, these are examples that we can follow, that to give happiness to all beings, and if you give happiness to other beings, you also get happiness from it. So to increase the happiness in the world, I think the initiative of Venerable Satindriya and all those who are involved in this Dhamma school activities and promoting the Karunava and Maitreya to the people towards animals is a great thing. Emanang mama prarthana karanava sildinatama e karunaving maitring yuktava trividaratnage saranyang ge devyange asirvadi hemalabeva pi sadhu karya kila prarthana karagani. පුතාලට මතක ඇති අපි මුලින්ම මේ චිත්‍ර තරගයේ තියෙනකොට අපි කිව්වා ඕගොල්ලන්ගේ චිත්‍ර දාලා අපි කැලෙන්ඩරයක් හදනවා කියලා. මේ කැලෙන්ඩරේ හැබැයි මේ කැලෙන්ඩරේ අපි ගැහුවේ 2020. හැබැයි ඔයගොල්ලන්ට අපිට මේක එවන්න පුළුවන්කමක් තිබුණේ නැහැ. සමහර දරුවන්ට හම්බෙන්නේ නැති දහම් පාසලට ඇව්වා. සමහර දරුවන්ට අපිට එවන්න බැරි වුණා. අද අපි ඔයගොල්ලන් සිහිවටනයක් විදියට මේ කැලෙන්ඩර අපි ඉතුරු කරගත්ත හැබැයි පුතාලට දෙන්න ඔයගොල්ලන්ගේ තෑගිත් එක්ක මේකත් අද වාට අපි දෙනවා. කෙටි දැනුම් දෙමකින් උනත් අද දවසේ ආපු ඕලන්දේ ආනන්ද හාමුදුරන්ට ගෞරවනීය ස්තුතිය. මීළඟට මම ආරාධනා කරනවා ධම්ම වොයිස් ඔෆ් ඇනිමල් ආයතනයේ අධ්‍යක්ෂක ඒ වගේම නිර්මාතෘ බොබ් අයිසැක්සන් මහත්මයාට සභාව අමතලා දරුව අමතලා වචන සල්පයක් කතා කරන්න ඉතින්. Good morning, everyone. It's great to see all of you, a lot of familiar faces. So I'm going to speak in English, and I hope that most of you can understand, because I don't speak Sinhala. But maybe someone could interpret when I finish. It's a great honor to be here. I live in California, in the U.S., a place called San Diego. It's the southernmost part of California. And Sri Lanka is on the exact opposite side of the world from where I live. It's now 13 and a half hours, usually 12 and a half hours difference. So whether I go east or west, it takes a long time to get here. But it's worth it. I love Sri Lanka. This is my 7th trip here. And we started in Sri Lanka, Dharma Voices for Animals, DVA, in 2015. And some people were at our original the inauguration of our chapter back in 2015. So I'm a Buddhist. I wasn't born Buddhist, I'm European American, but I became Buddhist in about 27 years ago when I was introduced to the Dhamma, and it touched my heart. And since then, I have gone on many long meditation retreats, 1 month, 2 months, so I think something like 26 retreats of 1 month or longer. I've become a Dhamma teacher in the U.S., so this is common in the United States, that not only monastics, but also lay people teach Dhamma. And I've been teaching Dhamma for 14 or 15 years. I have my own sanghas. I teach day-long retreats, 1 day. I teach weekend retreats, 3 days.
So the Dharma is close to my heart. So about 11 years ago, myself and Patty Brightman, Kim Sturla, 2 women, myself and David Blatt, another man, we started Dharma Voices for Animals. And we started DVA because in the US, the Buddhists were not really talking about the harm that we cause animals. By eating them, by wearing them on our bodies and all that. No one's talking about this. So we wanted to get people to talk about it, so we started Dharma Voices for Animals, DVA. So we are registered as a nonprofit in California, in the US, with the tax authority, and now we're also registered in Sri Lanka since 2017. So we can do business here to promote, mostly to promote vegetarianism and veganism. Veganism is being vegetarian, but also not eating eggs or dairy, cheese and cream and butter and that. So I've been vegan for 18 years now. And so what we want to do is we want to encourage Sri Lankans to start changing diet, to take out animal flesh, take out animal products, so that it's so much, animals like us, just like humans, do not want to be harmed. They want to be free from suffering. And of course, the Buddha talked about all sentient beings, all beings that can feel pain, just like we can. A chicken can feel pain, a cow can feel pain, just like we do. They want to live their life free of pain, free of fear. And that's what the Dhammapada talks about. So we've been here in Sri Lanka. We're going to be here for a long time. And I just want to thank all of our staff and our team here, and Dr. Shamath Nanayakara, and of course Shanika Gamage, and let's see, and Venerable Mahanama, our team. We have a big team. Almost all of our regional coordinators are here. Have we acknowledged them, Shamath? Our regional coordinators? We've introduced them to everyone? Yeah, you should be there. Okay, we'll do it later. Okay, that's fine. And I'm so happy. I mean, the reason we're here today is not for me to talk so much about DVA, but I'm here, so I'll do this, but to honor all of the winners of the art contest. So I don't know if you haven't, I think most of you have, but if you haven't seen the beautiful artwork, paintings by our contestants, please take a look, and it's up on the next level there. So I'm so happy for such great participation by all of you out there from all around Sri Lanka. So I'm very thankful for that. So I wanted to just to tell you a story about myself. So how did I become vegetarian and vegan? How did I become, what happened? Because although now many people in the United States are turning away from eating animals and eating animal products, when I became vegetarian, I think 40 years ago, when I was a young guy, there weren't many vegetarians in the U.S. Now there are so many. It's growing and growing. It's a trend in the U.S. So I remember, I don't know, maybe I was 5 years old or 6 years old, something like that. I was living in Chicago. It was the second largest city in the U.S. after New York. And my mother used to take me to a museum. It was called the Museum of Science and Industry on the South Side. This was my favorite thing to do. They had all kinds of great exhibits, this museum. And in the basement, there was an exhibit of chickens, little chicks, baby chicks, being born, and they had a warm place. Their mothers weren't there, but they had eggs, and they were hatching from the eggs. They were breaking the egg from the inside. If you've ever seen a baby chick come to life, being born, the chick takes its beak and hits the inside of the egg, cracks the egg, and then gets out. And that's their first taste of life. So I would watch this, and I loved these little chickens. They were so cute, and I wanted to have one, but of course they're inside the glass. So I just watched them, and I watched them
again and again and again coming to life. And when they came out, they were looking around just like a little baby child. And I love these chicks. And I didn't really know it. I wasn't vegetarian. I'd eat chickens. I never connected these little chicks who I loved with the chickens that I was eating. And then years later, I finally drew the connection between a little chicken and the chicken on my plate, because I would eat chicken. My parents would feed me this, and I would eat it. So I think this was a major reason why I became a vegetarian. And it started when I was a little boy. And I thank my mother for introducing me. She wasn't vegetarian either, but she fell in love with these chicks as well. So I just want to then welcome all of you to our event. This is wonderful. I know it's taken a while for us to give our prizes that we promised because, of course, of COVID, coronavirus, and all. So I thank you all for being so patient to wait for your prizes and to wait to be acknowledged as we promised. So today's your day. This day is not for me. This day is for you. And again, I want to thank all of our regional coordinators that are here. And I think we will recognize you at some point. We're very happy, the great work that you do. So welcome to everyone, and thank you for participating in this contest, and congratulations to all the winners. Great job, beautiful paintings. You are all very talented. Thanks very much. මීළඟට තියෙන්නේ අපේ ආදරණීය පුතාලා බලන් හිටපු අවුරුදු දෙකක් තිස්සේ බලන් හිටිය ඔයගොල්ලෝ ආස කරපු වෙලාව. ඉතින් අපි දැන් තෑගි ටික පුතාලට දෙන්න හිතන් ඉන්නේ. ඒකට මම ආරාධනා කරනවා ජගත් සුමති මහත්මයාට, ඒ වගේම අපේ බිබිලා දෙනිය හාමුදුරුවන්ට, ඒ වගේම අපේ නිරංජනා ෂණ්මුගරාජ් මහත්මියට. ප්‍රාථමික අංශයේ චිත්‍ර තරඟෙන් තුන්වෙනි ස්ථානය ලබා ගන්නේ දිනුකි දිනාරා දුව. මතුගම ශ්‍රී සාරානන්ද දම්හම් පාසලේ දරුවා. දෙමාපියන්ට එන්න පුළුවන්ද මේ දරුවට උදව් කරන්න මේ ටික අරන් යන්න? හරි පුතේ අර ප්‍රාථමික අංශයේ දෙවැනි ස්ථානය KAD හිහන්සා සිත්ලිනී දුව. ඒ දුවගේ කවුරු හරි ඇවිල්ලා ඉන්නවා නම් නියෝජිතෙක් එන්න ඇවිල්ලා ඒක ලබා ගන්න. දෙදස් විස්සේ පැවැත් වූ දහම් පාසල් චිත්‍ර තරඟයෙන් පළවෙනි ස්ථානය ලබා ගන්නේ ප්‍රාථමික අංශයෙන් නෙත්සරා තුලන්කා කරුණාසේන දුව පුතා. ඒ පුතා පෙරදිනියේ ශ්‍රී ඥානාලෝක දහම් පාසලේ දරුවෙක්.
ඊළඟට මධ්‍යමාංශයේ තුන්වෙනි ස්ථානය ලබා ගන්නේ ආලෝකා මාලිංග සීවලී දහම් පාසලේ මතුකම. මධ්‍යමාංශයේ දෙවන ස්ථානයේ ලබා ගන්නේ චන්දිෂා හිමරංගී දුව. මතුකමින් ඒ දුව. දෙදස් සමස්ත ලංකා චිත්‍රතරණගේ මධ්‍යමාංශයේ ප්‍රථම ස්ථානය දිනා ගන්නවා යසුරි දිනේත්‍රා සඳකන්මිනී දුව. අපේ පළවෙනි වටේ තෑගි බෙදීම අවසන් වෙනවා. මම ආරාධනා කරනවා සමස්ත ලංකා බෞද්ධ සම්මේලනයේ උපසභාපති චක සුමතිපාල මහත්මයාට අපේ දරුවා මතා ප්‍රදේශෝත්සවයක් කතා කරන්න. කාලේ බොහෝ ගත වෙලා තියෙනවා. මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බොහෝ වෙලා. අතිපූජනීය මහානාම ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. Dhamma Voices for Animals ඒ ආයතනයේ නිර්මාතෘ අයිසෙක්සන් මහත්මයාණෙනි, ඒ සංවිධානයේ කටයුතු යෙදී සිටින සියලු දෙනාගේම අවසරයි. අද ත්‍යාග ලබාගත් දූල පුතාලන්ට මම සුබ පතනවා, ඒ වගේම අවසර පතනවා. හරිම පොඩි උත්සවයක්, හැබැයි උදාර චේතනාවකින් කෙරෙන විශාල හදවත් තියෙන පිරිසක් විසින් සංවිධානය කරන පින්කමක් උත්සවයක් හැටියටයි මම දකින්නේ. අපි බෞද්ධයෝ හැටියට අපි පොඩි කාලේ පාසල් යනවා, ඉගෙන ගන්නවා, අපි දෙමාපියන් අපිට ආහාර පාන දෙනවා. ඒ අතරට අපිට පෝෂ්‍යදායක ආහාර කියලා මාළු, මස්, බිත්තර, කිරි ආදී සියලු දේවල් අපිට ලබා දෙනවා. ඒ දෙන්නේ අපේ දෙමාපියෝට උගන්වලා තියෙන්නේ, දැනගෙන තියෙන්නේ, ඉගෙනගෙන තියෙන්නේ
දරුවන්ගේ වැඩිවීමට ඒ ආහාර අත්‍යවශ්‍යයි කියන පදනම මත. අපි ඒ අතර පන්සල් යනවා, ගෙදර බුදුන් වඳිනවා, පාසලට ගියාමත් අපි ආරම්භ කරන්නේ පාසලේ කටයුතු පන්සිල් සමාදන් වෙලා. පස්වන ශිෂ්‍යාපදය පළවෙනි ශිෂ්‍යාපදය ගත්තම අපි ඉස්සෙල්ලාම කියනවා සතුන් මරණ එකකින් වළකීම කියලා. අපි දන්නවා අපි මස් මාළු කෑවට සත්තු මරන්නේ නැහැ කියලා. ඒ වගේම අපි බෞද්ධයෝ හැටියට අපි සත්තු මරන්න පෙළඹෙන්නේ නැහැ. බොහෝ දරුවෝ ඉන්නවා මදුරෙක් වුණත් මරන්න කැමති නැහැ. ඩෙන්ගු හින්දා බයට මදුරුව පලාහරවනවා මිසක්ක මරන්නත් සතෙක්ව මරන්න කූඹියෙක්වත් මරන්න බෞද්ධ හැටියට අපි කැමති නැහැ. නමුත් අපි මස් මාංශ ආහාරයට ගන්නවා. මමත් වැඩෙනකොට මේක තිබිච්ච ලොකු ප්‍රහෙලිකාවක් මට. අපි සත්තු මරන්නේ හැබැයි කනවා. ඔතනදී අපි පාසලේදී අපි ළමයි කතා කරනකොට අපි හැමතිස්සෙම ඔය සම්බන්ධව වාද විවාද වෙනවා. කෙනෙක් කියනවා මම සත්තු මරන්නේ නැහැ. තව කෙනෙක් කියනවා සත්තු මරන්නේ නැහැ. ඒ වුණාට ඔයා මස් මාළු කනකොට ඒවට ඒ වෙනුවෙන් සත්තු මරනවා. එතකොට ඔබට ව්‍යංගයෙන් හරි වක්‍රාකාරයෙන් පවක් සිද්ධ වෙනවා කියලා. නමුත් බුදුදහම අනුව එහෙම චේතනාවක් නැතුව එහෙම පවක් සිද්ධ වෙන්නේ නැහැ. කෙසේ වුණත් අපි වැඩෙනකොට අපිට දැනෙච්ච දෙයක් තමයි මේ සත්ව හිංසනය සම්බන්ධව අපි යමක් කළ යුතුයි කියන එක. ඒකට තිබිච්ච එකම බාධාව බිය තමයි මේ සත්තුන් මස් මාංශ අපි අනුභව කිරීම නිසා අප කොහොමද මේකට විරුද්ධව වෙනුවෙන් ක්‍රියා කරන්න කියලා. එකම තිබිච්ච බිය තමයි මේ මස් මාංශ ආහාරකට ගන්නේ අපිට ඒක අවශ්‍යයි අත්‍යවශ්‍යයි කියන එක. ඒක ජාත්‍යන්තරයේ ලෝකයේ ඒ සම්බන්ධව දැනුවත් කරලා තියෙන විදිය. නමුත් අපේ අසල්වැසි ඉන්දියාව හින්දු භක්තික විශාල වශයෙන් ඉන්නවා. ඒ අය බොහෝ අය නිර්මාංශ ආහාරව තමයි ඉන්නේ. ඒ අය ඔලිම්පික් දිනනවා. ඒ අය ලෝකේ ජය ගන්නවා. නමුත් බොහෝ කල ජීවත් වෙනවා, සෞඛ්‍ය සම්පන්නව ඉන්නවා. ඒ අය මස් මාංශ කන්නේ නැති වුණත් හැම අතින්ම ජයග්‍රහණය ලබලා තියෙනවා. ඒ වගේම අපි වයසට යනකොට අපිට පේන දෙයක් තමයි විවිධාකාරයේ ලෙඩ රෝග අපිට හැදෙනවා. දැන් අලුත්ම සොයා ගැනීම තමයි ලෙඩ රෝග බොහෝ ඒවට කියනවා. මේ පොඩි කාලේ ඉඳන් මස් මාළු කන්නේ නැත්නම් ඒක ඊටාත්ම වැදගත් දෙයක් බොහෝ රෝග වලින් වැළකෙන්න. ඉතින් ඒ විදිහට දැන් ලෝකෙ වෙනස් වෙනවා. අයිසෙක්සන් මහත්මයා කිව්වා වගේ ඇමරිකාවෙත් ඉන්නවා ගොඩක් නිර්මාංශ ආහාර ගන්න කට්ටිය. මමත් දැන් අවුරුදු 25කට වැඩියෙන් මස් මාංශ භාවිතා කරන්නේ. මමත් මගේ බිරිඳත්. නමුත් මගේ දරුවෝ නම් තාමත් නැහැ. කවදා හරි ඒ තත්ත්වයට බල කිරීමක් නෙමෙයි අවබෝධයෙන් අපි ක්‍රියා කරන්න ඕනේ. බුදුදහමත් එහෙමයි. මම හිතනවා නිර්මාංශ ආහාරී කට්ටිය විශාල භාග්‍යවන්ත පිරිසක්, ඒ වගේම පුණ්‍යවන්ත පිරිසක් හැටියට. සතුන් බෝ කරනවා මස් පිණිස. එය අවම කරගෙන ලෝකෙන් තුරන් කරන්න පුළුවන් මේ ලෝකෙම මස් මාංශ පාවිච්චි නවත්තපු දවසට. මම හිතන්නේ මම ලෝක බෞද්ධ සම්මේලනයට සම්බන්ධව ක්‍රියා කරනවා. මීට පෙර ජාත්‍යන්තර සමුළුවලදී අපේ වෛද්‍ය තුමාව චමෙත් මහත්මයා ඒ වගේම අයිසෙක්සන් මහත්මයාව හමු වෙලා තියෙනවා. ඒ වගේම 2015 දී මුලින්ම DVA සංවිධානය ආරම්භ කරනකොට ඒකටත් මට සම්බන්ධ වෙන්න පුළුවන්කම වුණා. මම බොහෝ සතුටු වෙනවා මේ සංවිධානය ඉතාමත් කැපවීමෙන් මේ ආකාරයට
තමන්ට පුළුවන් උපරිම ප්‍රමාණයෙන් මේ රටේ සත්ව හිංසනය පිටු දකින්න විශාල මෙහෙවරක් කරනවා. ඒ ගැන අපගේ ප්‍රණාමය පුද කරනවා. ඒ වගේම ඕනෙම අවස්ථාවක ඒ වෙනුවෙන් සහාය දෙන්නට මමත් අපේ පවුලේ අයත් පෙළ ගහිලා ඉන්න බවත් දැනුවත් කරමින් අද ජයග්‍රහණය කරපු ඒ දූල පුතාලට සෞභාග්‍යමත් අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. හිංසනයෙන් තොර රටක් අපේ රට භාග්‍යවන්ත රටක්. අද ඒ තත්ත්වය අඩුයි. නමුත් මේ භාග්‍යවන්ත රටක් බවට නැවත පත් කරන්න පුළුවන් භාග්‍යවන්ත පුද්ගලයන් හිටියොත්. ඔබ සියලු දෙනා මම සලකන්නේ භාග්‍යවන්ත පිරිස් හැටියට. මෙවැනි පිරිස් වැඩි වෙලා මේ රට මේ ලෝකයේ තියෙන උදාරතම රට බවට පත් කරගන්න අප සියලු දෙනා එකතු වෙලා ක්‍රියා කරමු කියලා මම ඉල්ලා සිටමින් මගේ කතාව අවසන් කරනවා. තෙරුවන් සරණයි. ඊළඟට තිබෙන්නේ තෑගි ලබා දීමේ දෙවැනි පියවර. ජේෂ්ඨාංශයේ තුන්වන ස්ථානයේ කෞමුදී සත්සරණී දුව. ඊළඟට ජේෂ්ඨාංශයේ දෙවන ස්ථානය දිමංගී හංසනා විජේගුණසේකර දුව. ඒ වෙනුවට ඒ පවුලේ කෙනෙක් සහභාගී වෙනවා ත්‍යාග ලබා ගන්න. ධම්ම Voices for Animal ආයතනයෙන් පැවැත් වූ සමස්ත ලංකා දහම් පාසල් චිත්‍ර තරඟයේ ජේෂ්ඨාංශයේ පළමු ස්ථානයේ සවින්දි උදානිකාදි සිල්වා දුව. අපි හිතුවා දරුවන්ට වගේම මේ දරුවන්ගේ ඇස්පාදන දරුවන්ට ආදරය කරන ගුරුවරුන් වෙනුවෙන් තරගයක් තියන්න ඕන කියලා අපි ගුරුවරුන්ගේ අංශෙන් තරගයක් පැවැත්තුවා. ඒ තරගයෙන් තුන්වෙනි ස්ථානය ලබා ගන්නේ චාමිකා සුරංගී මහත්මිය.
එම තරගයේ දෙවන ස්ථානයේ දිනාගන්නේ සිදත් මදුශාංක ලාල්. දහම් පාසල් ගුරුවරුන්ගෙන් පළවෙනි ස්ථානයේ සුභාෂිනී රාජපක්ෂ අම්පාරෙන් එතුමිය පැමිණලා නැති නිසා මම ආරාධනා කරනවා කෞශල්‍ය මහත්මියට එතුමිය වෙනුවෙන් තෑගි ලබා ගන්න ලෙස. ස්තුතියි. මම මීළඟට ආරාධනා කරනවා නිරංජනී ෂණ්මුඛ රාජා මහත්මියට ප්‍රවීණ අපේ රංගන ශිල්පිනී එතුමිගේ නම වැරද්දට කතා කරා කියලා මාත් එක්ක තරහිනුත් ඉන්නේ. එතුමිට ආරාධනා කරනවා දරුවෝ වෙනුවෙන් වචනයක් කතා කරන්න. මහා සංඝරත්නයන්ගෙන් අවසරයි. ඔබ සමට වණකම් ආයුබෝ වේවා. විවිලාදිනිය හාමුදුරුවන්ගෙන් අවසරයි. සමහරවිට මේ කතාව චුට්ටක් බෝරින් වුණත් පොඩ්ඩක් අහගෙන ඉමු. මම මේ කියන්න යන්නේ මගේ ජීවිතයේ ඇත්තටම වෙච්ච කතාවක්. මගේ ආගමත් එක්ක සම්බන්ධ වෙලා. මම Hindu ආගමනේ. දෙමළ Hindu ආගමික කෙනෙක්. ඉතින් අපේ ආගම අනුව එළදෙනා කියන කෙනාව අපි දෙවියන් හා සමානව වඳින ආගමේ ඉන්න කට්ටිය තමයි Hindu ආගමේ ඉන්න දමිළ අපි. හැබැයි මම ඉගෙන ගත්තේ මුස්ලිම් පාසලක. මගේ යාළුවෝ ගොඩාක් හිටියේ මුස්ලිම් යාළුවෝ. ඉතින් එයාලා බීෆ් කන නිසා මටත් එක දවසක් කැවුණා දන්නේ නැතුව. අපි ඉතින් රසට කන්න ආසයිනේ. ස්කූල් ගියාම ඉතින් අපි ඔක්කොම යාළුවෝ එකට එකතු වෙලා එයාගේ කෑම මම, මගේ කෑම අනිත් කෙනා. එහෙම අපි එකමුතුවෙන් කාලා බීලා පුරුදු වෙලා ඉන්නේ. ඉතින් එක දවසක් මේ රහ වැටිලා එදා ඉඳන් මට බීෆ් කන්න ඕනේ. කොහොම හරි මං කනවා ගෙදරට හොරෙන්. ගෙදර දැනගත්තොත් ජීවිතේට මාව ගෙදර ඇතුළට ගන්නෙවත් නැහැ. ගාලා එලවයි. හේතුව අපි දෙවියන් හා සමානව වඳින කෙනාවම දුවගිලා ස්කූල් එකෙන් කාලා ආවොත් කොහොම තියෙයිද නේද? ඉතින් ඒ නිසා මෙහෙම මම අර රසට පුරුදු වෙලා හිටපු නිසා මට ඒක හරි අමාරුයි නවත්ත ගන්න. ඉතින් මේකත් එක්ක මට අනිත් පැත්තේ ලොකු ප්‍රශ්න ටිකක් ඇති වුණා. මගේ සෞඛ්‍ය සහ මගේ ඉගෙනීම් කටයුතු මේ වගේ ගොඩක් දේවල්. හැබැයි ඇත්තටම මට තේරුන්නේ නැහැ ඇයි මේම දේවල් වෙන්නේ කියන එක. හරිද? මට හොයාගන්න බැරි බඩේක එක්කමක් ආවා. මම O level grade 10 11 වගේ එනකොට පුතේ දුවේ මට හොයාගන්න බැරි බඩේක එක්කමක් තියෙනවා හැමතිස්සෙම. කොච්චර ස්කෑන් කරත් හොයාගන්න බෑ, මොනවා කරත් හොයාගන්න බෑ. හැබැයි ඉන්න බැරි බඩේක එක්කමක් එනවා. මගේ ඒ කියන්නේ මගේ සෞඛ්‍ය පැත්ත දවසින් දවසේ දුර්වල වෙමින් පැවතුණා. ඒ විතරක් නෙමෙයි. මම පාසලේ සාමාන්‍යයෙන් හොඳට ඉගෙන ගන්න දරුවෙක්. මට ක්‍රමයෙන් මගේ ඉගෙනීම ගැන තියෙන අර
කන්සන්ට්‍රේෂන් එකත් අඩු වෙන්න පටන් ගත්තා. හැබැයි මට තේරුන්නේ ඇයි මේක කියලා. ඉතින් එහෙම ඇවිල්ලා මගේ රූපෙත් ටික ටික පාසල් කාලේ තුලම පොඩ්ඩක් වෙනස් වෙන්න පටන් ගත්තා. වෙනස් වෙන්න පටන් ගත්තා කියලා කියන්නේ සාමාන්‍යයෙන් හිටපු කෙනා නෙමෙයි. මං පොඩි කාලේ ඉගෙන ගත්තේ වෙන පාසලක. අවුරුදු 8න් ඒ කියන්නේ ග්‍රේඩ් 8 වලින් පස්සේ තමයි මේ පාසලට එන්නේ. ඉතින් ඒ කාලෙන් පස්සේ තමයි මට මේ කෑම කන්න පුරුදු ආවේ. ඉතින් මගේ රූපෙත් පොඩ්ඩක් වෙනස් වෙනවා. කළු වෙලා, මූණ පුරාම පිම්පල්ස් ඇවිල්ලා. හැබැයි හොයාගන්න බෑ මොකද්ද හේතුව කියලා. ඊට පස්සේ අපි ඉතින් පාසල් කාලෙන් පස්සේ අපි ඉතින් රස්සාවට එනවා, කොළඹ එනවා. එහෙමනේ අපේ ජීවිත වෙනස් වෙනවනේ. එතකොටත් ඔයාට කියන්න අපිට රහ වැටුනම ඒ කෑම අතර ගන්න බැරි වුණා කියන්නකෝ මට. හැබැයි මේ ප්‍රශ්න ටිකක් තිබුණා. දැන් රස්සාවට ආවයින් පස්සේ රස්සාවේ ප්‍රශ්න, පෞද්ගලික ජීවිතයේ ප්‍රශ්න, ගෙදර ප්‍රශ්න මේ වගේ ගොඩාක් දේවල් මාව මානසිකව හැමතිස්සෙම මොකක් හරි ප්‍රශ්නයකටම ගෙනිච්චා. මගේ රූපෙත් කෙත වෙන්න පටන් ගත්තා. මම කොච්චර රූපවාහිනියේ නිවේදිකාවක් විදියට හරි සිනමා නිලියෙක් විදියට හරි වැඩ කරත් මට කන්ෆිඩන්ස් එකක් තිබුණේ without makeup කොහෙවත් යන්න. ඒ තරමට මගේ මූණ හරිම කැතයි. සා මගේ මේ ප්‍රශ්න තිබුණා. මෙහෙම තියෙනකොට මගේ යාළුවෙක් දවසක් මම දන්න යාළුවෙක් නිකන් ඇහුවා ඔයා කෑම බීම කොහොමද ඔයාගේ? ඒ පුරුද්ද කොහොමද? ඔයා ගොඩක් තෙල් එකතු කරගෙන කනවද? එහෙම අහනකොට ඉතින් මම එක ඒවා කියාගෙන හිටු මං කිව්වා බීෆ් උත් මං කනවා හොඳට කියලා කිව්වා. එකපාරට ඒ යාළුවා කිව්වා නිරා ඔයා ඉපදුනේ දමිළ කෙනෙක් විදියට ඔබ විශ්වාස කරන්නේ Hindu ආගම සමම බුද්ධාගමත් විශ්වාස කරන කෙනෙක් මගේ අත්තම සිංහල නිසා. ඉතින් මේ ආගම් ගැන විශ්වාස තියාගෙන ඒ ආගම් ගැන පිළිපදිලා වඳින ඔයා ඇයි බීෆ් කන්නේ? එතන ඔයාට වැරද්දක් දැනෙන්නේ නැද්ද කියලා පළවෙනියටම අර බීෆ් කන කෑල්ල මට ක්ලික් වුණා. ඔව් නේ මං කරන එක වැරද්දක් නේ. ඒ කියන්නේ මානුෂ්‍ය පැත්තට කලින් ආගම පැත්තෙන් ඒක ලොකු වැරද්දක් කියන එක මට පොඩ්ඩක් තේරෙන්න පටන් ගත්තා. එදා පටන් මම බීෆ් කන එක ඇත්තටම නැවතුවා. ඔයාලට කියන්න දුවල පුතාලා මගේ ජීවිතේ ලොකු වෙනසක් සිද්ධ වුණා. මම මගේ වෘත්තියෙන් ඉස්සරහට යන්න පටන් ගත්තා. මගේ පවුලේ තිබිච්ච ප්‍රශ්න, මට තිබිච්ච ප්‍රශ්න මේවා ඔක්කොම ක්‍රමයෙන් අඩු වෙන්න පටන් ගත්තා. ඇත්තටම මම එතකොට විශ්වාස කරා එළදෙනා කියන කෙනාව එයා අපිට කිරි දෙනවා, කියන්නේ දෙවනි මවක් වගේනේ. ඉතින් එයාවම අපි කෑමට ගත්තනම් කොච්චර ලොකු වැරද්දක්ද? ඉතින් ඒ වැරද්ද, ඒ කියන්නේ මගේ අම්මව මම කෑමට ගන්නවා හා සමානවනේ. ඒ කියන්නේ දෙවෙනි අම්මා වගේනේ අපිට එළදෙනා කියන කෙනා. ඉතින් ඒක නැවතුවම ක්‍රමයෙන් මගේ මූණ පරණදට ක්‍රමයෙන් එන්න පටන් ගත්තා. ඊට පස්සේ 2017 මම හිතුවා දැන් එළදෙන බීෆ් කන එක නැවතුවම මෙච්චර ලොකු වෙනසක් වෙන්න පුළුවන් නම් ඇයි අපි අනිත් මස් මාළු කන එකත් අඩු කරලා නැත්තම් ඇත්තටම නැති කරොත් කොච්චර හොඳ දේවල් සිද්ධ වෙයිද කියලා මගේ ජීවිතේ. බිබලාදෙනිය හාමුදුරුවන් මම වැඩ කරපු චිත්‍රපටයේ සංගීත අධ්‍යක්ෂකවරයෙක් විදිහට වැඩ කරා. ඉතින් එතුමා මගේ මූණ දැකලා තිනවා කොච්චර මගේ මූණේ පිම්පල්ස් තිබුණද. ඒ චිත්‍රපටිය වුණත් රූගත කිරීම කරගන්නම අමාරු වුණා. ඒ තරම් මට පිම්පල්ස් එක්ක මට මේකප් දාන්න බෑ, මොකුත් දාන්න බෑ. එහෙම තිබ්බා. ඉතින් මං මාර අමාරුවෙන් ඒ කියන්නේ බීෆ් එක නැවතුවා. හරි. හැබැයි අපි පොඩි කාලේ ඉඳලම කාලා පුරුදුනේ. මාළු, චිකන් ඒවා කාලා හුරු කට්ටියනේ. ඉතින් ඒක නවත්තන්නත් හරි අමාරුයිනේ. කොහොම හරි ඒකත් අමාරුවෙන් ක්‍රමයෙන් නැවතුවා. ඉන්පස්සේ මගේ රූපේ ටෝටලි වෙනස් වෙන්න පටන් ගත්තා. අද වෙනකොට මට මූණේ පිම්පල්ස්වත් නැත්තම් මොකක් හරි මගේ රූපේ කැත දෙයක්වත් එන්නෙම නැහැ. සා මට දැන් හරි කන්ෆිඩන්ස් එකක් තියෙනවා. නෑ මම ලස්සනයි, මට හොඳ රූපයක් තියෙනවා, මම බය නැතුව කොහෙවත් යන්න පුළුවන් කියන එක. දැන් ඇත්තටම අපේ මේ වගේ මස් මාළු අපි ආහාරයට ගන්න විට අපේ ඇඟ ඇතුලේ විවිධ රියැක්ෂන්ස් සිද්ධ වෙනවා. ඉතින් ඒකෙන් අපිටත් නරකක් වෙලා ඒ අහිංසක සත්තුන්ටත් ඇයි අපි නරකක් කරන්නේ නේ?
ඉතින් මම තීරණය කරා නෑ මම පුළුවන් තරම් මේ වගේ දේවල් කන්නේ නෑ. මේ වගේ දේවල් කන්නේ නැතුව පුරුදු වෙන්න ඕනේ කියලා. ඉතින් ඔයාලටත් මම කියන්නේ මගේ ජීවිතේ ආගම පැත්තෙනොත් මගේ පෞද්ගලික ජීවිතේ පැත්තෙනොත් මම මේ මස් මාළු කියන දේ නැවතුවම ලොකු වෙනසක් සිද්ධ වුණා. ඒ නිසා අපේ සතුට වෙනුවෙන් හරි නැත්නම් අපේ කුසගින්න නිවා ගන්න හරි නැත්නම් අපේ රුසිය වෙනුවෙන් රහ වෙනුවෙන් තවත් ජීවිතයක් නැති කරගන්න නැතුව ඉමු කියලා පුළුවන් තරම් අපි අපේ හදවතටම අදිෂ්ඨානයක් දීගමු කියන එක තමයි මම ඇත්තටම කියන්න කැමති. අනිත් එක අද මට මේ දැන් අපි පොඩක් සීරියස් කතා ටිකක් කතා කරානේ. ඉතින් මගේ ජීවිතේ මම කොහොමද වෙජිටේරියන් කෙනෙක් උනේ? ඒකෙන් මට ලැබිච්ච ආශිර්වාද මොකක්ද කියන එකනේ අපි දැන් කතා කරේ. දැන් පොඩ්ඩක් අපි සීරියස් නැතුව චූටි විහිළු කතාවක් කියමු. ඇත්තටම දුවල පුතාලා ඔයාලා ගැන මට හරිය ඉරිසියාවක් ආවා. මේම ඇවිදගෙන එනකොට ඔයාලගේ චිත්‍ර ටික ඔක්කොම දකිනකොට මට ඉරිසියාවක් ආවා. හේතුව මට ගයන්න පුළුවන්, කතා කරන්න පුළුවන්, නටන්න පුළුවන්, රඟපාන්න පුළුවන්. හැබැයි මට බැරිම දේ තමයි චිත්‍ර අඳින්නම බෑ. මට මලක්වත් අඳින්න බෑ. මගේ චිත්‍ර ගුරුතුමිය මගේ චිත්‍රය අරන් තමයි පෙන්වන්නේ මේ වගේ චිත්‍ර ජීවිතේට අඳින්න එපා කියලා හොඳම උදාහරණයට පෙන්වන්නේ මගේ චිත්‍රය තමයි. ඒ තරම් කැතට ඒ කියන්නේ ඒ තරම් මට චිත්‍ර අඳින්නම බෑ. හැබැයි දොවල පුදාලා ඔයාලගේ චිත්‍ර ලස්සන විතරක් නෙමෙයි හරි අර්ථවත්. ඉතින් ඒ අර්ථවත් චිත්‍ර ගොඩනගෙන්න ඔයාලගේ හදවතත් පිරිසුදු වෙලා තියෙන්න ඕනේ. ඔයාලගේ සිතුවිලි ගොඩාක් පිරිසුදු වෙලා තිබෙන්න ඕනේ. ඉතින් ඇත්තටම ඔයාලගේ සිතුවිල්ලයි ඔයාලගේ හදවතේ පිරිසුදුකමක් තමයි ඒ චිත්‍ර වලින් අපිට දකින්න ලැබුණේ. ඒ නිසා මේ චිත්‍ර වලින් විතරක් සීමා නොකර අපේ හදවත හැමදාම මේ අහිංසක සත්තුන් වෙනුවෙන් එයාලගේ නිදහස වෙනුවෙන් එයාලා ජීවත් වෙන්න එයාලට අයිතිය තියෙනවා කියන දේ අපි හිතට අරගෙන පුළුවන් තරම් අපි ළඟ ඉන්න කට්ටියටත් මස් මාළු නොකා ඉන්න එකේ වැදගත්කම ආගමික පැත්තෙනුත් පෞද්ගලික ජීවිතයේ පැත්තෙනුත් තියෙන වැදගත්කම පුළුවන් තරම් තේරුම් කරලා අපිත් හොඳ වෙලා අපේ වටේ කට්ටියටත් හොඳක් කරලා අහිංසක සත්තුන්ටත් ඊටාම හොඳක් කරමු කියන එක තමයි මං ඉල්ලා සිටින්නේ. අන්තිමට මගේ වචන ස්වල්ප ඉවර කරන්න කලින් පොඩි දෙයක් කියන්න කැමතියි. අපි හැමතිස්සෙම කතා කරන්නේ අපි සෝබාදාමයේ රැක ගන්න ඕනේ, අපි සෝබාදාමයට ආදරය කරන්න ඕනේ, අපි ගස් වවන්න ඕනේ එහෙම කියලා. හැබැයි ඇත්තටම ඒක වැරදි මතයක් මගේ අදහස අනුව. අපි නෙමෙයි සෝබාදාමයේ රකින්නේ. සෝබාදාමය තමයි අපිව රකින්නේ. සෝබාදාමයට තරම් බලවත් මිනිස්සු නෙමෙයි අපි. බලවත් කෙනා නෙමෙයි අපි. සෝබාදාමය තමයි අපිට වඩා බලවත්. ඉතින් අපිව රකින්න සෝබාදාමයට හානියක් නොකර අපිව රකින්න සෝබාදාමයේ නිදහසේ ජීවත් වෙන්න අයිතියක් තියෙන මේ හැම සත්තුන්ටත් ජීවත් වෙන්න අයිතියක් ලබා දෙමු. එයාලගේ ජීවිතේ එයාලා කැමති විදිහට ලස්සනට විඳින්න අවස්ථාවක් දෙමු කියලා මගේ වචන ස්වල්ප ඉවර කරනවා. බොහොම ස්තුතියි හැමෝටම ජයග්‍රහණය ලැබුණු හැමෝටම හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. හැබැයි අමතක කරන්න එපා මට පොඩි ඉරිසියාවක් තියෙනවා ඔයාලත් එක්ක ඔයාලගේ චිත්‍ර ඇඳීමේ දක්ෂතාවය නිසා. බොහොම ස්තුතියි. ලස්සන කතාවක්. ඒ වගේම අර්ථවත් කතාවක්. මං හිතන්නේ අපිට ගන්න පුළුවන් ප්‍රායෝගිකම අදහසක් තමයි සහෝදරිය කිව්වේ. මං හිතන්නේ දුවලාට පුතාට දැනෙන දෙයක්. ඔයාලා හැම කෙනෙක්ම ලස්සන ගැන කැමති, ලස්සනට ඉන්න කැමති. ඉතින් මං හිතන්නේ හොඳ කතාවක්. මේ කතාව ඔයගොල්ලෝ හැම කෙනාටම ගිහිල්ලා කියන්න අපිට කටපුරා කියන්න පුළුවන්. ඇත්තටම එයාගේ ජීවිතයේ තිබුණු අත්දැකීමක් එක්ක කතාවක් හින්දා මං හිතන්නේ අපිට මේ අපේ තියෙන නිර්මාංශ සංස්කෘතිය පිළිබඳ කතා කිරීමේදී මම හිතන්නේ මේ සහෝදරියගේ කතාව අපිට ඉස්සරහට ගොඩක් වැදගත් වෙයි. ස්තුතියි. ඉතින් අපි කියනවා ඒ විදිහටම ප්‍රාර්ථනා කරපු විදිහටම ලස්සනට දීර්ඝ කාලයක් රංගන ශාස්ත්‍රයේ ඉන්න පුළුවන් වෙන්න අපි හැම කෙනෙක්ම ඔබතුමියව දකින්න ස්තුතියි සතුටුයි. ඊළඟට අපේ ත්‍යාග ප්‍රදානෝත්සවයේ අවසන් අදිට පැමිණලා ඉන්නේ. ඒකට මම ආරාධනා කරනවා බොබ් අයිසැක්සන් මහත්මයාට. ඒ වගේම
වෛෂ්ණවී මහත්මියට අපේ දමවයිසස් ඇනිමල් ආයතනයේ යාපනයේ දිස්ත්‍රික්කයේ අපේ දමිළ සහෝදරී අපේ තංගච්චි ඊළඟට මම ආරාධනා කරනවා සුරංග මහත්මයාට වගේම චන්ද්‍රතිලක් මහත්මයාටත් ස්ටේජ් එකට එන්න කියලා අවසන් තෑගි ප්‍රජානෝත්සවයට. ඔක්කොම එකතු වෙලා තිබුණු තරඟයේ අපි අතනම තෝරගත්තා හැම දහම් පාසල් වලින්ම හැම අංශකින්ම තෑගි 20 ගානේ කියන්නේ ස්ථාන 25 ගානේ අපි තෝරලා ඒ 25න් ලකුණු එකතු කරලා හොඳම දහම් පාසල කියන අපි බැලුවා මේ දහම් පාසල් වලින් අගය කරන්න ඕන කියලා හොඳම දහම් පාසල තේරුවා. එතනින් තුන්වෙනි ස්ථානය ලබා ගන්නේ සාරානන්ද දහම් පාසල මතුගම. එකෙන් නියෝජනය කරන කෙනෙක් එන්න දරුවෙක් ඇවිල්ලා ඒ ත්‍යාගය ලබා ගන්න. දැන් අම්පා දෙවන ස්ථානයේ ශ්‍රී විද්‍යානන්ද දහම් පාසල අම්පාර ඒකට අපි කෞශල්‍යා සහෝදරියට ආරාධනා කරන එක ත්‍යාග ලබා ගන්න. ඊළඟට ලංකාවේ සියලුම දහම් පාසල් අභිබවා ප්‍රථම ස්ථානය ලබා ගන්නේ ශ්‍රී සීවලී දහම් පාසල මතුගම. ස්තුතියි හැම දෙනාටම. මං හිතන්නේ අපි ඔයගොල්ලෝ හැම කෙනෙක්ම සතුටු ඇති ඔයාලට ලැබිච්ච තෑගි ගැන. අපිට කරන්න පුළුවන් උපරිම විදිහට අපි ඔයගොල්ලන්ගේ ජයග්‍රහණය අගය කරන්න දේවල් කරා. ඒ වගේම ඉදිරියේදී ත්‍රිවිධ තරඟ අපි පවත්වනවා හැම වසරකම තරඟ. ඉතින් මම ඔයගොල්ලන්ට යෝජනා කරනවා ඒ තරඟ වලට සම්බන්ධ වෙන්න අපිත් එක්ක කියලා. ඉතින් ඊළඟට අවසාන වශයෙන් ස්තුති කතාව තියෙන්නේ අපේ අධ්‍යක්ෂක ශානිකා ගමගේ මහත්මියගේ. මම එතුමියට ආරාධනා කරනවා ස්තුති කතාවට. හැමෝටම සුබ උදෑසනක්. අද මේ අවස්ථාවට පැමිණි අපේ සභාපති බොබ් අයිසැක්සන් මහතාවත් අති පූජ්‍ය විබිලාදෙණියේ මහානාම ස්වාමින් වහන්සේවත් නිරංජනී සමගරාජ් මහත්මියවත් දුමිදු කඩගමු ඔබතුමාවත් ඇතුළු අපේ ප්‍රාදේශීය නියෝජිතවරු සියලු දෙනාමත් ජයග්‍රාහී දරුදරියන් සියලු දෙනාමත් ඒ දෙමාපියන් සහ ගුරුවරු සියලු දෙනාමත් මේ අවස්ථාවේදී ඔබගේ පැමිණීම සම්බන්ධයෙන් විශේෂයෙන් මම ස්තුතිවන්ත වෙනවා. අපි ධර්ම Voices for Animals ඔගලන් දන්නවා ඇති දහම් පාසල් අපි ඔබගේ දහම් පාසල් වලට ඇවිල්ලා දරුවන් දැනුවත් කිරීමේ වැඩසටහන් කරා. මේ අතරදී අපි 2020 වර්ෂයේදී මේ සමස්ත ලංකා දහම් පාසල් චිත්‍ර තරඟාවලිය පවත්වන්න යෝජනා කරා. මම හිතනවා මේක අවස්ථාවක් කරගන්න මේ සංකල්පය කොහෙන්ද ආවේ? ඇයි අපි මෙච්චර චිරාත් කාලයක් තිස්සේ පවත්වාගෙන ආපු අපේ වැඩසටහන් මාලාව වෙනස් කළේ සහ ඒ සම්බන්ධ ඉතිහාසය ඔබට පොඩ්ඩක් කියන්න. 2017 වසරේදී තමයි ධර්ම Voices for Animals සංවිධානය ලංකාවේ වැඩසටහන් ආරම්භ කිරීම පටන් ගන්නේ. ඒ පූජ්‍ය පේරාදෙණිය සතින්ද්‍රිය ස්වාමින් වහන්සේගේ මඟ පෙන්වීම යටතේ. එතෙන් සිට අපේ මූලික අවධානය යොමු කරලා තිබුණේ දහම් පාසල් දරුවන්ට නිර්මාංශිකත්වයේ සහ සතුන් සම්බන්ධ දැනුවත් කිරීමේ වැඩසටහන් කරන්න. නමුත් කාලෙත් එක්ක අපිත් එක්ක වැඩසටහන් වලට එකතු වෙලා අපේ සංවිධානයේට වොලන්ටියර්ලි කිසිම ලාභ අපේක්ෂාවක් නැතුව ස්වේච්ඡාවෙන් උදව් උපකාර කරන වෛද්‍ය චමිත් නානායකර් මහතා තමයි මේ ඔබට මෙවන් සුවිශේෂී අත්දැකීමක් දෙන්න යෝජනාව ඉදිරිපත් කළේ. ඒ යෝජනානුසාරයෙන් තමයි අපි 2019 වසරේදී සංවිධානය කරලා 2020 වසරේදී මේ සමස්ත ලංකා දහම් පාසල් චිත්‍ර තරඟාවලිය පැවැත්වුවේ. ඉතින් ඔබ සියලු දෙනාටම මේ මහඟු අවස්ථාව ලබා දීම සම්බන්ධ වෛද්‍ය චමිත් නානායකර් මහතාට මම විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. ස්වේච්ඡාවෙන් අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ සියලුම කටයුතු සංවිධානය කරමින් මේ සියලුම වැඩ කටයුතු පිටිපස්සේ ඉඳලා අපිට සහාය වෙනවට
ඒ වගේම නිරන්තරයෙන් අපිත් එක්ක අත්වැල් බැඳගෙන සහයෝගය දක්වන ශෝභා විජේකුන් මහත්මියටත් මේ අවස්ථාවක් කරගන්නවා මම අපේ ස්තුතිපූර්වක ස්තුතිය පුදකට සිටින්න. ඒ වගේම නිරන්තරයෙන් අපිට විවිධාකාර අපේ වැඩ කටයුතු වලට නොකඩවා සහයෝගය ලබා දෙන පූජ්‍ය විබිලාදිනී ස්වාමීන් වහන්සේටත් নমස්කාර පූර්වක ස්තුතිය පුදකර සිටිනවා. ඔබගේ ඒ වගේ මෙම උත්සවය මේ ආකාරයෙන් සංවිධානය කිරීමට අපේ සියලුම වැඩ කටයුතු ආරම්භයේ සිට අවසානයේ දක්වාම නිරීක්ෂණය කරමින් සියලුම සංවිධානය කටයුතු කරපු සුමින්ද ඔබටත් විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. ඊටම දුර බැහැර සිට උදෑසන සිට මේ ප්‍රදේශ මෙතනට ඇවිල්ලා අපිත් එක්ක සම්බන්ධ වුණාට මේ ජයග්‍රහණයේ භුක්ති විඳින්න එකතු වුණාට පැමිණි සිටි ඔබ සියලු දෙනාටමත් බොහොම ස්තුතියි. ඉතින් ධර්ම Voices for Animals කියලා කියන්නේ සත්තුන්ට ආදරය කරන ධර්මයේ ප්‍රචාරය කරන්න කැමති ආයතනයක්. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඔයගොල්ලන් සියලු දෙනාටම මේක අවස්ථාවක් කරගන්නවා මම ආරාධනා කරන්න. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි. බොහොම ස්තුතියි. ඕගොල්ලන්ගේ හදවත්වල අපි පුංචි බීජයක් හිටෙව්වා. ඒ බීජේ ලොකු ගහක් වෙලා මුළු ලෝකෙටම හේවණක් දෙනකන් ඒ පුංචි බීජය බලාගන්න එක ඕගොල්ලන්ගේ යුතුයකම. ඒකට පෝර දාලා ඒකට තියෙන වටේ තියෙන වල් පැල් ගලවලා ඒකට වැඩෙන්න දෙන එක දෙමාපියන්ගේ වගකීම. ඉතින් ආදරෙයි හැම කෙනාටම මේ ලෝකෙ ලස්සන කරන්න අපි ඔක්කොම එකතු වෙමු. ස්තුතියි. ඕගොල්ලන්ට තියෙනවා ඔයගොල්ලන්ගේ එළිය අපි ලොකු බැනර් එකක් හදලා තියෙනවා. එතන අපි බොබ් බයිසෙක්සන් මහත්මයාත් එක්ක චිත්‍රෙත් එක්ක දරුවන්ට චිත්‍ර ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට අපි කෑම මේකක් ලැහැත්ති කරලා තියෙනවා. ඒ වගේම ස්ටේජ් එකට ඇවිල්ලා දිනමු ලරුව ටික ඔක්කොම ගන්න පුළුවන්. අපේ සුමින්ද සහෝදරයා කියනවා එන්න පුළුවන් කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට කැමති විදිහට චිත්‍ර ගන්න අපේ කට්ටියත් එක්ක එකතු වෙලා. ඒ වගේම අපි ඔයගොල්ලන්ට කෑම ලැහැස්ති කරලා තියෙනවා පුංචි සංග්‍රහයක්. ඒ වගේම ටී-ෂර්ට් ධම්ම Voices for Animal එකෙන් සකස් කරපු ටී-ෂර්ට්ස් තියෙනවා ඔය හැම කෙනාටම. ඒකත් සයිස් එක බලලා අපේ ශානිකා මිස්ගෙන් ඉල්ල ගන්න. ඉතින් අපි නැවතත් හමු වෙනකන් తాවකාලිකව සමු ගන්නවා. සුබ දවසක්.